ඉතින් boys and girls ඔන්න අද වීඩියෝ එකෙන් අපි කතා කරමු ඔයාට කෙටි කාලයක් තුල මෙන්න මේ වගේ සුපිරි channel එකක් කරන්න පුළුවන් YouTube short niches 5ක් ගැන. ඉතින් මග අරගන්න නැතුව බලන්න මේ වීඩියෝ එක බැලුවොත් ඔයාට පුළුවන් හොඳ niche එකක් අරන් මෙන්න මේ විදිහට foreign audience එකක් target කරලා YouTube content create කරලා ඔයාගේ game ගොඩ දාගන්න. ඉතින් boys අද මම කතා කරන පළවෙනි niche එක තමයි motivation content කියන niche එක. ඉතින් motivation content කියන්නේ සුපිරිම niche එකක් ඔයාලට ගේම් එකක් ගහන්න පුළුවන් වෙන විදිහේ. ඒ වගේම motivation content හදද්දී ඔයාලට මේක ඔයාලට ඕන විදිහකට shorts content create කරන්න පුළුවන්කම තියෙනවා ඔයාලගේ තියෙන creativity එකත් එක්ක. ඉතින් ඒ විදි වලින් එක විදිහකට motivation short හදලා සුපිරිම ගේමක් ගහපු channel එකක් තමයි මේ Ben Lion Scott කියන channel එක. මේ channel එක එහෙම් පිටින්ම Rock John Cena ආනෝල් වගේ ලෝක ප්‍රසිද්ධ චරිත කරලා තියෙන motivation speech තමයි copy කරලා එහෙම් පිටින්ම ඒගොල්ලන්ට වෙන් වුණු වෙනස්ම හැඩයකට ඒක edit කරලා publish කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ motivation speech බලලා තමන්ගේම ජීවිත වලට ලොකු motivation එකක් ගන්න සෑහෙන පිරිසක් මේ වෙලාවේ බලාගෙන ඉන්නවා. ඉතින් එන්නේ කාරණේ හින්දා වීඩියෝස් 500ක් වගේ ප්‍රමාණයක් ඇතුළත මිලියන 3ක් වගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ප්‍රමාණයකට ළඟා වෙන්න මේ channel එකට පුළුවන් වෙලා තියෙනවා. ඒ වගේම අපි පොඩ්ඩක් මේ channel එකේ overall view count එක දිහා බැලුවොත් මෙන්න මේ විදිහේ පිස්සු හැදෙන view count එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් වැඩි කල්පනා කරලා ඉන්නේ නැතුව මේ channel එක පොඩ්ඩක් follow කරලා creative විදිහට ඔයාගේ channel එකත් අදම create කරන්න පටන් ගන්න. ඉතින් boys අද මම කතා කරන අනිත් සුපිරි niche එක තමයි makeup and beauty කියන niche එක. ඉතින් කෙල්ලනේ මෙන්න ඔයාට අදම පටන් අරන් ලොකු ගාණක් earn කරන්න පුළුවන් niche එකක් තමයි මේ makeup and beauty කියලා කියන්නේ. මෙතනදී ඔයාට makeup සම්බන්ධ skill එකක් තියෙනවා නම් හරි ඔයා මේ වෙද්දි සැලුන් එකක් වගේ දෙයක් කරන් යනවා නම් හරි බලන් ඉන්න එපා අදම මේක පටන් ගන්න. පේනවනේ මෙන්න මේ makeup art කියන channel එක මොන විදිහටද ඩොලර් earn කරලා තියෙන්නේ කියලා. Nice. ඉතින් ලේසියෙන්ම ඔයා ගාව තියෙන මොබයිල් ෆෝන් එක අරගෙන වීඩියෝ රෙකෝඩ් කරලා ෂෝට් විදිහට YouTube එකට අප්ලෝඩ් කරත් ඔයාටත් පුළුවන් අදම මෙන්න මේ විදිහේ ලොකු earning එකකට ළඟා වෙන්න. ඉතින් guys ඊළඟට අපේ ලිස්ට් එකේ තියෙන සුපිරිම niche එක තමයි sport content කියන niche එක. ඉතින් YouTube short create කරන්න පුළුවන් වගේම ලොකු global reach එකක් හදාගන්න පුළුවන් niche එකක් තමයි මේ sports content creating කියලා කියන්නේ. ඉතින් පේනවනේ මේ channel එක cricket match වල තියෙන highlight short විදිහට edit කරලා මෙන්න මේ විදිහට upload කරලා කොච්චර views අරන් තියනවද කියලා. ඒ වගේම මෙතනදී ඔයා හදන content එක cricketම වෙන්න ඕනි කියලා ගන්න. ඔයාට පුළුවන් football, volleyball, netball, swimming මේ ඕනම ස්පෝර්ට් එකක් අරගෙන කැමති ස්ටයිල් එකකට ඒක edit කරලා ඒකේ තියෙන highlightම viral යනවා කියලා හිතන කොටස් ටික අරගෙන ඕගොල්ලන්ට පුළුවන් ඒක YouTube එකට shorts විදිහට publish කරන්න. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ upload කරොත් ඔයාලට පුළුවන් මෙන්න මේ channel වගේ ලොකු global reach එකක් හදාගෙන dollar income එකකට ළඟා වෙන්න. හරි boys ඊළඟට අපේ ලිස්ට් එකේ තියෙන සුපිරිම niche එක තමයි historical content කියන niche එක. ඉතින් boys මේ දවස්වල YouTube short හදලා ලොකු reach එකක් ගන්න පුළුවන් මෙන්න මේ විදිහට historical content create කරන්න පටන් ගත්තොත්. මේ විදිහට මොකක් හරි place එකක් ගැන හරි පුද්ගලයෙක් ගැන හරි මොකක් හරි සිදුවීමක් ගැන හරි ඒ වගේ තියෙන ඓතිහාසික කතාව හරිම ක්‍රියේටිව් විදිහට ඕගොල්ලන්ටම වෙනස්ම වුණු යුනික් හැඩයකට ඒක එඩිට් කරලා ඕගොල්ලන්ට පුළුවන් channel එකක් create කරන්න YouTube shorts upload කරන්න පුළුවන් වෙන විදිහේ. ඉතින් ඒ විදිහට හදලා තියෙන මේ channel එක දිහා බැලුවොත් ඔයාට පුළුවන් බලා ගන්න මේ niche එකට මොන වගේ views කන්දරාවක්ද මේ channel එකේ තියෙන මේගොල්ලන්ගේ content වලට හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් අදම පටන් ගන්න ඕගොල්ලෝ historical content create කරන්න ඕගොල්ලන්ගේ උනන්දුව තියෙන විදිහට ඕගොල්ලන්ට කෙටි කාලයක් තුල ලොකු income එකකට යන්න පුළුවන් වෙනවා. ඊළඟට අපේ ලිස්ට් එකේ තියෙන අන්තිම niche එක තමයි viral challenges කියන niche එක. ඉතින් මේ දවස්වල මේ විදිහේ viral challenge වලට ලොකු place එකක් තියෙනවා TikTok එකේ වගේම YouTube algorithm එක ඇතුලේ. බලන්නකො ඉතින් මේ ලිඩියා ෆ්‍රැන්සිස් කියන මේ ඉන්දියන් channel එක මොන විදිහටද මෙයාලගේ challenge වීඩියෝ කරලා තියෙන්නේ කියලා. ඒ විතරක් නෙමෙයි YouTube search bar එකේ මේ විදිහට search කරලා බැලුවොත් ඔයාලට පුළුවන් මේ niche එක යටතේ මිලියන ගාණක් views තියෙන videos බලා ගන්න. ඒ වගේම මේ channel එක social blade website එකට අනුව මෙන්න මේ වගේ income එකක් monthly earn කරනවා කියලා තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බලන් ඉන්න එපා අදම try කරන්න මේ වගේ challenging videos create කරන්න.
ඉතින් බොයිස් එන්න ඒ විදිහට ඔයාට පුළුවන් මම මේ කතා කරපු නිෂ් වලින් කැමතිම පවර්ෆුල් නිෂ්යක් අරගෙන ක්‍රියේටිව් විදිහට අදම කන්ටෙන්ට් ක්‍රියේට් කරන්න පටන් ගන්න. එහෙම වුණොත් ඔයාට පුළුවන් දවස් කිහිපයක් ඇතුලේ ලොකු ගේම් එකක් YouTube එක ඇතුලේ ප්ලේ කරලා ලොකු ඉන්කම් එකක් earn කරන්න. ඉතින් බොයිස් ඔන්න අද මම කතා කරේ මේ වෙනකොට ලෝකේ තියෙන සුපිරිම ගණයේ පවර්ෆුල් නිෂ් කිහිපයක් ගැන. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මගේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරන්න. එහෙනම් අතට ගිහින් එන්නම් බොයිස්. හැමෝටම ජය වේවා.